Amen. Hallelujah. Karena kerbau di mana?
Romo kute hami ni pari chede, ewe ni pade kwe, api apane. Atau se ni palavi ni bata, kami ni, kama kene ko bi Yesus swan se ki nami pilga nama yak, kaya na obata. Kresi betul di, kami yang bahan se, biji, tegak tegak sepuluh, tegak tegak tegak. Kerapikanat, niti men nama bela apa? Apa itu? Lelawan niti puna, oh bela dewa tu. Namu tapi tiada negara, no? Bela dewa tu, yudan ini netul, ni istana ini bela, khali ya. Paling dah ini ni kita katakan, tujuan bangsa, objeksi kita, kita sesi. Romo katanya hari ini kari cedek. मैं देवनी पादिया का हैरे हुआ हूँ ना, मैंने सिद्ध में नोआ ओपे टा पुट्टा मदद कर लेते हैं ना, ये इरिदा ओपे टा कथा के हुआ हूँ देशांबा, तब ती कथा करने आप इधर, अबे घर तो साक्षी के देवियाँ नाम से गाने दिन करना का, घर तो साक्षी आप कुछ चर रैकेगार नाम इका की पुकार ले युद्ध किया, उन पांच अभी दाना खर्द साक्ष्य विदगता हम लंगे में इतना मनुष्य अध्ययन करें अभी खर्द साक्ष्य विदगता ही क्या ये बने फाउल लंगे ना वो लंगे में इतने किनार के एक नो तेरो ना क्या खर्द साक्ष्य ऐसी किनार के उधर आप बोल रहे थे बने मां बड़ा है मां जुआ लग रहा है एक अभी दाना एक हंडर मदाने, एक अंगवान नेत, देवियाँ बहान से माए, एक तमाय आप इधर तो साक्षी हैं, ऐसे कहने बता गए ना, मगर मैं आप यहाँ पे हैले अपने, वरने अपने, सभी ने कोई स्थानी पीठ आप दिवे दिवे लापे ना दीप कराने लिए दिखा रहे हैं, वाइट विद्या बढ़ पावा, ओम के दीप करेगा तो बेरी का मक्की में, समार कलर के ना एक दिवे निष्का बले तो नहीं ना, तब समार का एक ये ना वर्द वस्तु है ना एक बोला कि ये ना मेक ना माय वर्द साक्षी किया, ना मत निश्चित वाशे ना वर्द साक्षी कहने मेक है दे ऐसी मेक वार ने ऐसी अब यार क्या की लगिया भी दिखा रहे हैं अनिकुद हैमल अबे अबे ये कितना मनुष्य है प्रतिकार लगा ना तेरे पीछे से विशेष अध्ययन सिद्धिनो वाई दिवरो अब तो बस कोड सिद्धिनो मूल्य के सिद्धिनो हम तो दिवेनो वकुगा दुवर के सिद्धिनो लेवल के दिवेनो हमें एक तो दिवेनो ना वो घर द साक्षी को सो कराना है देनु में है दी वाई दिवरे कुद ने महापुरुष विश्व का उन कुद ने ऐते किनारे ए यीशुस वाहन से उन वाहन से सो करना घर द साक्षी मैं कहना हराने दिवेने एक घर द साक्षी पालू कराना क्रियात्मक वेदना वो एक क्या में देता माए वेदना मुकुट ने पावे ऐसा तमाम लोगों को दे हाइवी नहीं हरिचे दे मैं अलर्टी पाते की कतार कराने थे तो साक्षी पाके संबंध में मैं देवनी पाते या टा आह मामत खता कराने प्रश्न या असमीन मुकद्दर प्रश्न है लोगों को दे हाइए देखे क्या दिमेलवा पापे या टा पालेवी वचन नहीं कर पापे या टा मलावु अपि थवा कैसे ए जीवन विनुदर अपने पुरवन कमक ने उकाते के गाने विनुकरण एक एक जीवन तेरे ना बतूला अपनी धारी ने पुरवन कमक ने एक सारा ला एक तेरे उकाने पुलों ना उमंग ना दो बने खतरा कराना हदन ने ये बने तन तिब्बत गांव से याप म्यान गांव से किया ना हदन ने मैं बादा कराना उगत साक्ष्य बिदिन ना वो मैं एक कारण ते हानि कारी निसा बाइबल एक ही नो अपने कहने लगा ओया दे मुका दे दे पाप है मुका दे दे पाप है पाप है पाप को बोले क्रेडियन एलिडो पाप है पाप को बोले क्रेडियन गाता है पाप है एक गाने देने कराना विद्या नहीं है
ඒ මොකක්ද උන්වහන්සේ කියන්නේ දැන් ඔබ දන්නවද උන්වහන්සේ දන්න තවත් පැත්තක් තිබෙනවා ඒ නිසා තමයි බයිබලෙ මෙච්චර විස්තර තිබෙන්නේ දැන් දෙවියන් වහන්සේ ඕනගලේ නිකම් කියන්න ඔබ මාව විශ්වාස කරන්න කියන වගන්තිය විතරක් නෙවෙයි සිදු කරගන්න උන්වහන්සේට අවශ්‍ය වෙලේ කොච්චර ලේසිද බයිබලයක් කියන්න ඕනේ නැහැ පොත 66ක් අවශ්‍ය නැහැ ඒක වගන්තියක් කියලා හැමෝටම කියන්න පුළුවන් කටපාඩම් කරන්න මේ කොච්චර ලේසිද එච්චරයි කියන්නේ මොකක්ද කියන්න ඕන වගන්තිය දෙවියන් වහන්සේ කෙනෙක් විශ්වාස කරන්න එච්චරයි ඉතින් සමහරක් අය හිතනවා මම දෙවියන් වහන්සේ කෙනෙක් විශ්වාස කරනවා නම් අනිත් පැත්තට විශ්වාස කරනවා නම් එහෙනම් මම සම්පූර්ණයි කියලා හිතනවා. නමුත් දැනගන්න ඕන දේ තමයි මේ දෙවියන් වහන්සේව දැනගන්න ආවට පස්සේ හෘද සාක්ෂි පළඳු කරන්න අපාපය නැති දේ උත්සාහ කරනවා අප තුල පවතින. ඒ එකට හේතුව එක්තරා කාලයක අපි පාපයෙන් තුල ජීවත් වෙච්ච නිසා නොදැනුවත් තමයි උපදින්න අපිට හොඳ හුරුවක් තිබෙනවා ඒ හුරුවත් එක්ක සිටින නිසා අපිට අමාරුවක් නැහැ නිකන් අපහසුයක් නැතුව අපි නොදැනුවත්වම සමහර වෙලාවට අපි යම් යම් දේවල් කරනවා වෙන්න පුළුවන් කියනවා වෙන්න පුළුවන් සිතනවා වෙන්න පුළුවන් එතකොට හුරු කරනවා බයක් ඉන්න වරද නොකර සිතිවිලිව වචනේව ක්‍රියාවෙන්ව නොකර සිතින් උන්වහන්සේ සලස බයක් ඉසේ ඉන්න වුකෙන මම මේක කතා කරන්නේ ඔබට සිත වෙනවා උන්වහන්සේ ඔබව හුරු කරන වරුවක් වැරද්දක් නොකර හෘද සාක්ෂි විදගන්නේ නැතුව ඉන්නවා සසලස මම මේ කියන සමාන කයක ඒක හරි අභියෝගය මොකක්ද අභියෝගය බය භාගයක් නම් කොහොමද ගැට ගන්න පුළුවන් විශේෂයෙන්ම පල්ලියට එනවා වෙලාවෙදී දැන් මේ මේ වරුව හරි ලේසි මට වෙන වරුව වලට වැඩිය කියලා හිතනවා ඇයි මේ වරුව ඒක කවුද නැහැ වැරද්දක් කරන්නේ ප්ලෑන් කරගෙන හිටිය කියන්නේ ඇද අද ඇයි මට එන්න බැරි එතකොට කියන්නේ අන්නේ මොනවද තනමද මම එන්න තමයි හිටියේ හැබැයි එන්න බැරි වුනේ මට හරි ප්‍රශ්නයක් ආවද ඕම් කියන කතන්දර මම එක දවසක් බස් එකේ ගියා බස් එකේ යන්නේ කොහොමද කියලා මොර යක්ති කොළඹ ඒ ඉඳන් කෙනෙක් මගේ හබත් කෙනෙක් කෙනාට දුර නබන ඇතුමක් දෙද්දී එයා අහනවා දැන් ඔයා එනවද කොළඹ
මෙයා මෙතනින් ගන්නේ නොමේ මං එන ගමන් කොළඹ දැන් මං කල්පනා කරනවා මේ බස් එකේ නැක්කේ කියලා මොකද මං දන්නවා ඒක හොරට යන බස් එක දෙස්සමයක් හිතුවේ නැහැ කවුරුන් ගහගෙනවත් ඇද්ද කියලා හිතුවේවත් නැහැ හුරුව ආවම මගේ මිත්‍රය මණින්නේ කිරන්නේ නැත හෘද සාක්ෂිය එක මම කුමක්ද කරන්නේ මේ කතාව කිව්වට පස්සේ කියලා හිතන්නේ ඒ වගේ ලස්සන කතා කරනවා හරියට දැන් මේ කොළඹ කියන ගම මම අපි බයක් එක මම කිය බලුවක් ඉන්න මම ලොකු දෙයක් අමතක දන්නවත් සමහර අය පළවෙනි බලුව විතරක් නෙමෙයි දෙවෙනි බලුවත් එයා මොනවද උනන්දුයි ඔක්කොට ගන්නවා මේක සතුටුයි එතකොට දෙවියන් වහන්සේ ක්‍රියා බලක් කියන උසහා ඔයෙලිදා විභාගේ සමත් ඒ දිනා සතිය අනිත් දවසයි ප්‍රශ්නයක් නැහැ නැහැ උන්වහන්සේ සම්ද ආපවක පටන් ගත්තා කොහොමද ඉදා ඇයි ඉදා එදාට රස්සාව යන දවසේ මොකද කරන්නේ නා වෙනත් දෙයක් කරන්න පුළුවන් බෑ කරන්නේ දෙවියන් වහන්සේ හුරු කරනවා එතකොට ක්‍රම ක්‍රමයෙන් ජීවිතයක ඔබට තේරෙනවා මම කියන්නේ ඇයි හැම තප්පරයක් පාසා අපිට පිළිසිරුව ඉන්න උන්වහන්සේ හුරු කරනවා ක්‍රිස්තියානි කමතියන්ගේ මම දෙවියෝ අදහනවා කියන බැනර් එක ගෙදර අතන මෙතන ෆ්‍රිජ් එකේ අලු ගන්න එක නෙවෙයි සමහර අය හරි සමත් ස්ටිකර් දාන සමහර අය හරි සමත් කුරුසියක් බෙල්ල ඉල්ල ගන්න සමහර අය හරි සමත් කෙනෙකුට කියක් මම කීතුනේ නමුත් ඒක නෙවෙයි උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ රෝම පොතේ 6:2 අපි සිදු කරන්නේ 6:2 මොනවද කියන්නා උදේ බයිබලෙ කියනවා මෙදෙන්දාම එසේ නොවේවා පාපයට මලා වූ අපි මොකද බයිබලෙ කියන්නේ පාපයට මැරුණු අපි දැන් මේ වචන දෙක තුනේ පාපුල් කියන්න හදනවා බොහොම වටිනා දෙයක් මොකද වටිනා දෙය ඇදීම් වන්තේකට තිබිය යුතු තත්වය සහ ස්ථාවරය ගැන කියන්නේ දැන් ඔබ දන්නවද කවදාක කිතුමෙක් වෙච්ච පළියට එක සැරේ මම ඔබට කිව්වා වගේ මනුස්සෙක් සම්පූර්ණව පිරිසිදු පවිත්‍රව ශුද්ධව සිටින්න යන්නේ නැහැ නමුත් මනුස්සයෙකුට තිබෙනවා ආසාවක් ඇති කර ගන්න ඕන ඉස්සලාම අවබෝධයක් ඇති කර ගන්න ඕන මම මේ ස්ථාවරයේ දැන් ඉන්න බුකේ නම මොනවද ස්ථාවරයද අපි හරවන්නේ නෝ ගලාති පොතේ දෙවනි පරිච්ඡේදයේ 20 පදය ගලාති පොතේ දෙවනි පරිච්ඡේදයේ 20 පදය අපිට කියනවා කිතුනෙකුගේ ස්ථාවරය තිබිය යුත්තේ කෙලෙසද කියලා ඔහුට තිබෙන්න ඕන අවබෝධයක් අවබෝධය එනම් ලියලා තිබෙනවා ඔබේ මම පාවු කියනවා ඒ කියන්නේ හැම කිතුනේ යබති කියන රැහැල්ල කියන්නේ මම ක්‍රිස්තුස් වහන්සේ සමග ඇද ගැසෙනු ලැබ සිටිමි හලෙලූයා ක්‍රිස්තුස් වහන්සේ සමග ඇද ගැසෙනු සිටිමි වෙනයි ඇද ගැසු ගන්නවා මොකද ඒක ඔබට උදව් නැති මේ මරණය ඔබට අතිවැදගත් ක්‍රිස්තුස් වහන්සේ සමග ඇනගසුණු ලැබ සිටිමි එසේ වී නමුත් මම ජීවත් වෙමි ඔව් යමක් කියන්න හදනවා කිතුනුවෙක් කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ සමග මැරුණු කෙනෙක් වෙන්න ඕන නමුත් මම ජීවත් වෙනවා මැරුණා කියද්දී ඒක සිදු කරගන්නේ
අපි දෙත්‍යකට අතුල් වෙලා නොසේ නමුත් මේක සිදු කරගන්නේ අපේ ජීවත් වීම මම කියන පුද්ගලයාව අපි මර්ධනය කර ගැනීම මොකද මම ජීවත් වෙනවා නමුත් තවත් මා නොව ක්‍රිස්තුස් වහන්සේ මා තුළ ජීවත් වන සේක මම යාඥා කරන මේ ඔබේ ජීවිතය අරමුණ කරගනි ජීවිතේ අරමුණ කරගනි කියලා මොකක්ද අරමුණ ඔබ කියනවා දෙවියන් වහන්සේට මට උදව් කරන්න ඔබ වහන්සේට මා තුළ ජීවත් වෙන්න හල්ලෙලුයා කියන මාතෘස්සේ මට උදව් කරන්න මාතුල ඔබ වහන්සේට ජීවත් වෙන්න ඉඩහරි සිතුවිය යුතු දේෝකයි දෝක පැය භාගෙන් පැය භාගෙට පැයෙන් පැයට වරුවෙන් වරුවට දවසෙන් දවසට ඔබ සිදු කරගන්න සිද්ධ වෙන්නේ යේසුස් වහන්සේට ඔබ තුල ජීවත් වෙන්න ඉඩහැරීම ඔබ කරන්න උත්ප්‍රයාවලිය සමහර කයක දුරුද්දක් වෙනවා යයි කියන හිතනවා මම ඉඳලා බලන්නේ කියන නිසා මේ අනිත් දේවල් දෙවියන් වහන්සේ අදාන්නේ සමහර කයක දෙනවා මම සම්මාදමත් දීපු නිසා දෙවියන් වහන්සේ දෙන දේවල් මාංශ සල්ගන්නේ නැහැ සමහර කයක දෙනවා මම යාඥා කරපු නිසා දෙවියන් වහන්සේ මගේ අනිත් කොහොම අමතක කරන්නේ අගෙන මන්දිරය දෙවියන් වහන්සේ මේක වෙනුවට අරිත කරන්නම් කියලා කිසි දෙයක් කියම නැවයි නේ උන් වහන්සේ පැහැදිලිව කියන්නේ මට ඔබ තුල රජකම් කරන්න දෙන්න එවිට මම ඔබ තුල රජකම් කරනවා හලෙලුයා මට රජකම් කරන්න ඉන්න දෙන්න එවිට මම ඔබ තුල රජකම් කරනවා බලහන්කාරයේ උන් වහන්සේ කවදාවත් ඔබ තුල රජකම් කරන්න එන්නේ නැහැ බයිබලෙන් කතා කරලා කියනවා ඔබයි මායි දන්නවා මේ ඉතු හරියට තවද මා දැන් මාංශේ ජීවත් වන ජීවිතය මට ප්‍රේම කළා වූ මා උදෙසා තමන්ව පාවා දුන්නා වූ දෙවියන් වහන්සේගේ පුත්‍රයන් වහන්සේ කෙරෙහි ඇදහිල්ලේ ජීවත් වෙන අන් නිකා කොපි අසන ප්‍රශ්නය එක් කල්පනා විදියට ඔබ අන්තිමටම මේ දේ ඉල්ලන දෙවියන් වහන්සේගෙන් යාඥා කළේ කවුද? මොකද අපි දෙවියන් වහන්සේගෙන් ඉල්ලන හරියම නමුත් ඉල්ලන තරම අපි ඉල්ලන්නේ අපේ ප්‍රශ්න වලට විසඳුම්. අර ආර්ථික ප්‍රශ්නයක් තියෙනවා. ඒක විසඳුමක් දෙන්න. මට රැකියා ප්‍රශ්නයක් තියෙනවා ඒකට විසඳුමක් දෙන්න මට සෞඛ්‍යතාවයේ ප්‍රශ්නයක් තිබෙනවා මට ඒකට සුවය දෙන්න පවුලේ අසමගියක් තියෙනවා මට ඒකට සමාධානය දෙන්න මේ ඔක්කොම ඉන්න අතරතුරේ දෙවියන් වහන්සේ බලාගෙන ඉන්නවා ඔබ වහන්සේගෙන් ඉල්ලනවා මම නොවේ ඒ කියන්නේ මම කියන මම නෙවෙයි නමුත් යේසුස් වහන්සේ මා තුළ වාසය කරන්න හැමදාම හැම මොහොතක මම ආසයි ස්වාමී නැත් මේක මම සිතන වහන්සේ ඉදාරන කියන තැන අපි ඉඳලා ඉල්ලන වන දෙවියන් වහන්සේ සිදු කරනවා මගේ විතරේ ඉතින් ඒ නිසා මම ඔබට කියනවා මේ කිතුණු එහෙම නැත්නම් කිතුණු වගේ ස්ථාවරය තේරුම් ගන්න ඕන. තව දුරටත් මම මා තුල නොවේ නමුත් උන්වහන්සේ මා තුලයි කියන එක අවබෝධ කර ගැනීම අති වැදගත් ප්‍රතිපන්නා උදයක්. මොකද එතනින් දෙවියන් වහන්සේ ඉදහාට දෙන්න පටන් ගන්නවා. මම මේ සතියේ කෙනෙක්ව හම්බුන වෙලාවක් තිබුණා. නමුත් ඒ කෙනාව හමු වෙන්නේ ඉස්සෙල්ලා අපේ දුරකට ගෙන හමු තුමක් ලැබුණා. ඒ
මේ පිරිමි පාර්ශවය ඔහු රැකියාවක් කරලා තිබුණා මේ ලංකාවේ තිබෙනවා වූ විශිෂ්ටම ආයතනයක් එක්ක නමුත් ඔහු මේ දේක රැකියාව යනව අතරදී ඔහු යේසුස් වහන්සේ විරෝධව සිටියාම මිනිස්සේ උන්වහන්සේ පිළිගත්තේ නැහැ පාරියව දෙහිලියාර කළා ළමයිගේ කෙසරේ කෙසරලේ ඇදගෙන තමයි ගෙනිච්චේ බයිබලයක් කියවන කියලා අහුවෙච්ච අවස්ථාවේදී අපේ මුළු පරම්පරාවට නිග්‍රහ කළා කියලා පුතා අපහසු හිංසා කරනවා කියන දැන් එහෙම සිටියා වූ අවස්ථාවේදී ඔබ දන්නවද ඔහු ලොකු වල සැලකුවා වූ මේ ආයතනයේ ඉවරලම මට්ටමක සිටි ඔහුට අපහුණාතුව ප්‍රශ්නය ඔහු කිනවුනා ओ हीरे में चमेला विधि एक सब ऐसी थी ओ हीरे में चमेला विधि ओ के हरे न अतक भी बोल मैं मगर तो मैं आए तेरे हितिया वो आए ओ के सम मट्ट में से तिया वो आए थे ओ एम विला बैठवे देवी को दुनिया बना ना बस मगर तो आर्थिक और शक्ति मट्ट से तिया बलार में से तिया पाले विशाल में वह समाहर विलावट ओब ये යමක් ඒ ආයතනයේ හදපු දෙයක් ඔබ අරගෙන කරන්නද සමහර කය අද මේ ස්ථානයේ දෙත්ිය ඔබ දරුවාට ඒ පැකට්ටුවක් අරගෙන එන්න ඇති ආයතනයේ විශාලයි නමුත් එක මොහොතක් ආවා එක නායේ හුස්ම ගත්තා වගේ එක හෘද වස්තුවේ ස්පන්දනේ ජීවත් වුණා වගේ හිතියා වූ මේ තුන් හතර දෙන අතරේ හිතපු ගමන් आदाय उदाहरण දෙවියන් කියන්න දෙවියන් කරා හැම ඉන්නත් දෙවියන් ඉන්න යන වෙලාවෙදී ඔහු යාඥා කරන්න කියලා කිව්වා. ඔබ දන්නවද ඒ මාර්ගය යාඥා කරනවා. මොකක්ද සිද්ධ අර හැම පැත්තක්ම විසඳෙන්න බලන්න. ප්‍රශ්න තිබ්බ දේවත්තේ ඒක විසඳුනා. ප්‍රශ්න තිබ්බ රබර් වත්තේ ඒක විසඳුනා. සේවක විදිහට ප්‍රශ්න තිබුණා ඒක විසඳුණා හැම එකක්ම විසඳෙන්න පටන් ගත්තා හරි සතුටුයි කුරුදු යායේ වන්ති වෙනවා ඒ ප්‍රශ්න විසඳුණා හරි සතුටුයි නම් තාගෙන මම කියනවා තාමත් හැබැයි ඕකේ මේ රැකියා ප්‍රශ්නේ एक विसर्जन है। एक हिंदा पढ़ दुर्गतने तो आती है कि वह पुलवान द याद नहीं कराने में कार्य के साथ मंदुर दुर्गतने याद नहीं करते। कथा के लिए इधर उन्हाँ मां पर देवी चली। देवियाँ वहाँ से याम किसी देवाल में उस तला उपकरण पीसर उन वहाँ से जीवन मार्ग पर अलविदा। අද වෙද්දී ඔහු දෙවියන් වහන්සේව විශ්වාස කරනවා කියන්නේ මහා අතිදෙස කියන කාරණා. කොච්චරද කිව්වොත් නැත්තලෙන් පස්සේ දවස් 4කට ඔහු යනවා යාපනයේට මිෂනාරිවරයෙක් ඇවිල්ලා. ඔහු සුභාරංචි කියන්නේ. නමුත් මම කියනවා ඒ හුස්මතම. තාම අර ප්‍රශ්නය විසඳිලා නැහැ. උම්පන්නේ ප්‍රශ්න විසඳිලා නැහැ. ඉතින් ඔබ ඔහු හිතනවා
ඇයි ධර්මයේ මේ අනිකුත් කොම ප්‍රශ්න දෙවියන් වහන්සේ විසඳලා අතගසන්නේ නැතුව තියෙනවා. ඇයි? ඉතින් මගේ භාර්යාව මැහුවා ඇයිද මේ දේ විසඳලා නැත්තේ කියලා. අහගන්න මේක ඔබත් දැනගත යුතු දෙයක්. මොකද මම මෙහෙම කතා කරගෙන යද්දී ඔබම හිතනවා ඇති මගේ ජීවිතේ දෙවියන් වහන්සේ අත ගහපු දැන් තියෙන පැහැදිලිව මට පුළුවන් සදෙක ඉදිරියේ හිටගෙන කියන්න දෙවියන් වහන්සේ මේකදී උදව් කළා දෙවියන් වහන්සේ මේකදී පිටුණා මේකදී ඔබ වහන්සේ පුදුමා හක්ක පුදුමා කර හස්තමක ඒ කොහොම ශක්තියයි නමුත් එකක් තියෙනවා ඇයි දෙවියන් වහන්සේ විසඳු වෙන්නේ එහෙම සිද්ධව තාත්තේ නම් ඔබ සිටින්නේ මගේ ඉතුරු කතා වලට නැවුම්කම් දෙන්න මොකද මේ කිතුණු වාගේ තත්වය අවබෝධ කරගන්න දෙවියන් වහන්සේ හරියට ඕනේ කමී එකක් ඉතුරු කරනවා මොකද ඒ එක දෙය උදව් කරනවා දෙවියන් වහන්සේ දැනගත්ත දෙනාට යේසුස් වහන්සේ වගේ ගුණාංග සහ ස්වභාවය හදාගන්න උන්වහන්සේ පාවිච්චි කරනවා सारे सरस्वती हम पैक्टे की माँ इकाती हैं एक मतलब के लिए गान रखे असर नहीं एक मतलब के लिए गान रखे ऐ इधर देवी वहाँ से मैं की उत्तर दिला मैं नेते मिच्छर खा लेती से बात करने लाओगे लगे निराहार भी थिया मामा विश्वास कला बाइबल एक ये हुआ तब आये लवाय आपने क्यों ऐ वेल सब वेला नेते विश्वास යම් දේවල් එහෙම නැත්නම් මම මේකම කියනවා බොහෝ දේවල් උන්වහන්සේ ලස්සට අස්පස් කරනවා මම එකක් ඉදිරි කරනවා මම පොළවේ ඉන්නකම් ඒ එකක් ඉදිරි කරනවා ඔබ දන්නවද මේක ලියපු කෙනා එකමස් අවදි දෙවියන් වහන්සේ ආඥා කළේ කිව්වා පාවු සුද්ධ සෝකා යේසුස් වහන්සේ කතා කළේ කිව්වා වහන්සේ මාව පුදුම විදියට බේරගෙන දෙන්න නැව් ගැන්නා සාගින්නට අහුවුණා මිනිස්සු මාව මරන්න තටියම් කළා මම කොටු වුණා නමුත් ඔබ වහන්සේ හැම වෙලාවෙම මාව ආරක්ෂා කළා මට පැහැදිලිව කියන්න පුළුවන් ඔබ වහන්සේ මාගේ මාව ඔබ වහන්සේගේ ප්‍රේමයෙන් වෙන් කරන්න බෑ මේ දේවල් වලට කියත් ඔබ කිව්වා නමුත් ඔබ දන්නවද ඒ කෙනා කිව්වා අපේ ශරීරය තුන කටුවක් තියෙනවා මේ එක දේ ඉතුරු කරේ ඇයිද? බොහෝ තව තවත් යේසුස් වහන්සේ වගේ වෙන්න බලඹ වීමක්. ඇදහිල්ල නන්නතරම ඉන්නවා. තේරුම් ගන්න අපි අර අඹනවා කියලා උන්වහන්සේ. උන්වහන්සේ අපි අඹනවා. අපි මොන ශ්‍රවණකට ගිහිලා කොණ්ඩේ කොහොම කපා ගත්තා? අපි මොන විදියට ගිහිල්ලා ඇදුම් හොයාගත්තා අපි කොයි විදියට භාෂාව හසුරවන්න හැදුවත් තාමත් අපි යේසුස් වහන්සේ වගේ වෙලා නැහැ ඒ හින්දා ඔබ වහන්සේ ඒ පැත්ත හදන්න ඔබ වහන්සේ සිද්ධිය පාවිච්චි කරන්න මොකද පාවිච්චි කරන්නේ සිද්ධිය පාවිච්චි ඒක සිද්ධිය දිහා බලලා දෙවියන් වහන්සේ මට ආදරේ නැහැ කියන්නේපා
නමුත් දෙවියන් වහන්සේ සිද්ධියට ඉඩ හැරලා තිබෙන්නේ මට නොතේරෙන දෙයක් මාතෘ සිදු කරන නිසා. ඒක සිදු කරන්න ඉඩ හරි. ඔබේ තත්වය ඔබට ගන්න ඕන නැහැ. ඔබ දෙක නැතුව අපේ ඇලිලි ජීවිතය අගලවව ගන්න බැහැ. ඉතින් මේ තත්වය ගැන මම ඔබට කතා කරන්න. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මා තුල ජීවත් වෙන්න ඕන. මම නොව තව දුරට ජීවත් විය යුත්තේ මේ ශරීරය තුල. නමුත් උන්වහන්සේ කෙරේ විශ්වාසය ඇතුව සිටින්න මම ඉගෙන ගන්න ඕන. හුරු කර ගන්න ඕන මා. ඔබ හිතන්නේ මම හිත ගන්න දිනාට විතරයි කියලා. නමුත් ඔතන වාඩි වෙලා ඉන්න ඔබට අදහසක්. මම උන්වහන්සේ කෙරේ අදහනවා කියනවා අභියෝග වෙනවා. නමුත් ඔබ ඒව කර්මය කරන්නේ. මොකද උන්වහන්සේ ඔබ තුල ඉඳලා කුණාටු නිශ්චල කරන්න උන්වහන්සේ ක්‍රියාත්මක වෙනවා. ඔබ අසරණ නැත. ඔබ අසරණ නැත. යක්ෂයන් ඉඳ දෙන්නේ බව ඔබේ ඔළුවට දාන්න අදහසක් බොරුවක්. ඔබ අන්ත අසරණයි කියලා සිතන්න ඉඩ දෙන්න එපා. දෙවියන් වහන්සේ මාව කබල තිබෙන්නේ ජයග්‍රහයි ඔසලින් නැයි කියන අම්මන් කියලා මම කියනවා. ආමෙන්. තම ඔබට කියන්න කැමති ඉඳ ඔබ කක් මේ බයිබලයේ කියනවා රෝම පුතේ හරි පරිචිත දෙවියන් පදේට අපි අපව යද්දී අපිට දැක ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වචන දෙක මොකක්ද ඒ ප්‍රතියෙත් පාත්‍රයට මලාපු අපි තම කෙසේ ඊගා වචනේ ඒ තත්ත්වේ අපිට වැය තත්ත්වේ සිටින්නේ ඕකේ දැන් බලන්න ඉතින් තමයි අපේ තත්ත්වය නම් දෙවෙනි කාරණේ තමයි අපි තේරුම් ගන්න ඕන අපිට පෙන්නන ආසාව කියනවා මේ සම්බන්ධ ආසාව ආසාව කියන දේ හැම වෙලාවෙම අපි තුල තිබෙනවා ආසාව කියන දේ හැම වෙලාවෙම මිනිස්සු තුල තිබෙනවා එක එක දේවල් සම්බන්ධ නමුත් හිතුවෙන්නට උනාට පස්සේ ආසාව සම්බන්ධව අපි දැනගන්න ඕන දෙයක් තිබෙනවා. මම කියන්නේ ඔබ හරවනකොට ගලාත පොතේ දෙවනි පරිච්ඡේදයේ 24 වෙනි පදය. මේ ආසාව කියන අවුදේ. මිනිස්යාට මොනවද ආසාව? මොනවා ගැනද නැත්නම් නේද? අඳින්න ආසාව ඇති වෙන වෙලාවල් තියෙනවා. විවාහ වෙන්න ආසාවල් තියෙනවා. නිවාස ප්‍රශ්නේදී මා විසඳනවා ඉන්න තැනක ගැන ආසාව ඇති වෙනවා ආර්ථිකයේ ශක්තිමත් කරගන්න පිණිස රස්සාවක් ලබා ගන්න තිබෙන ආසාව තියෙන මේ ඔක්කොම ආසාව විවිධ දේවල් දෙකක් කිසිම නැහැ ඉතින් මේ දවාති පොතේ දෙවනි පරිච්ඡේදයේ 24 වෙනි පදේ කියනවා මේ තිබ්බ මෙන්න මෙලෙස එහි ගියේ එදිතරව බීමක් නිසාය 227 ක්‍රිස්තුස් වහන්සේට අයිති තැනැත්තෝ මාංශය එහි ආශා සහ තෘෂ්ණා සමග කුරුසේ එන යස්වෝය දැන් මෙන්න පාවුල් කියනවා අවබෝධයෙන් යුතුව මම ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි විශ්වාසය ඇතුව සිටින නිසා ආසාව කියන දේ මනුෂ්‍යයෙක් හැටියට මා තුළ තිබුණත් මම සිටින්නේ මගේ මාංශයේ ආසාව ඉෂ්ට කරගන්න පිණිස නොවේ ඔබ දන්නවද මම කතා කරන්නේ නරක ආසාවල් ගැන පමණක් නොවේ මම කතා කරන්නේ පුතු වශයෙන් යහපත් සහ අයහපත් කියනවා ඔය කැමති නම් ගන්න ඒ කාණ්ඩ දෙක ඉතින් ගොනු කරගන්න ඔය දෙකම ගොනු කරගත්තට පස්සේ අපි දැනගන්න ඕන දේ තමයි අපි පිටින් බැලුවාම යම් කිසි ආසාවක් දිහැ ඒ ආශාව දිහා බලලා අපිට හිතෙනවා නම් එහෙම මේකේ වැරද්දක් නැහැ කියලා.
එතන අපි හිතනවා එහෙනම් ඒක මම ගන්න එක ඒක ලබා ගන්න උත්සාහ කරන එක ඒක වැරද්දක් නැහැ කියලා අපි හිතන්න පටන් ගන්නවා. නමුත් බයිබලයේ කියනවා මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙනෙක් තුළ වාසය කරන අපට පස්සේ ඔවුන්ට පෙනුණා දස්තරේ ඒක යහපත් වාගේ ඔව් ඒකට හා කියන්නේ නැහැ නිකම්ම දැකපු නිසා එනම් මොකක්ද කරන්නේ ඔව් හරි සැලකිලිමත් වෙනවාලු ඔහුගේ තේරීම සම්බන්ධතා සමහර වෙලාවට ඔබට හිතෙනවා මෙන්න පුළුවන් අම්බෝ ඔබ දෙයක්ද ඔබ ජීවත් වෙන්නේ හැම වෙලම මාතුළු හැබැයි කක්කනම මම ඔය කතා කරලාදී ඔබ මහන්නේ දැන් ඔබට අවස්ථාවක් ලැබෙනවා පාන් කන්නද උදේට බත් කන්නද කියලා. දැන් වෙනම කෙනෙක් ඔබ කලබල වෙන්න එපා. දැන් මම පාන් කන්න ඕන බත් කන්න ඕන කියලා. ඒකට නෙමෙයි ඔබ ප්‍රශ්න කරන්නේ. නමුත් ඊටගේ බැලන් දේවල් තිබෙනවා ජීවිතේ. තීරණ ගනිත්තේ කොහොමද ගන්න ඕන? මොකක්ද කළ යුත්තේ? මොකද මම ගිය සැරේට පෙර අවස්ථාවේදී ඔබට කතා කළේ අනුග්‍රහය කියනවා පුතේ ලැබෙන අවස්ථාවක් නොදැනුවත් වම අපි විනාශයට පෙර අපිට අඟවලා තිබුණත් අපි ඒක ගැන සැලකිලා නැහැ නමුත් දෙවියන් වහන්සේට ස්තුති වේවා උන් වහන්සේගේ කරුණාව තිබෙන නිසා විනාශයට පස්සේ උන් වහන්සේ අපේ දැනුවත් කරනවා ආපහු උන් වහන්සේ වාසනාවට නෝ යහපතට වඩාත්ම හොඳ ආශිර්වාදයට අපිව සම්බන්ධ කරන්න දෙවියන් වහන්සේ සලස්වනවා. හල්ලෙලූයා. එනම් මගේ මිත්‍රය මට කියන්න ඕන කරන්නේ ඔබට විනාශයට පස්සේ ගමන් නැහැ කියන තැන හිටගන්න එපා. මොකද ඒකේ පාඩු වෙච්ච ප්‍රමාණයක් තියෙනවා. ගත වුණ කාලයක් තිබෙනවා. අපරාදේ ඒක වෙන්න ඉඩ තියන්න එපා. නමුත් ඔබට අවශ්‍ය කරන්නේ තේරුම් ගන්න වේද පහෙන් දෙවියන් වහන්සේ කියද්දී ආශාවන් සහ තෘෂ්ණාවන් ගැන සිතන්න කියලා කියද්දී ඒක ගැන අපිට සැලකිලිමත් වෙන්න සිද්ධ වෙනවා. මොකද ඒකෙදි දෙවියන් වහන්සේ අපිව රකින්නවා. අපිට කතා කරනවා. අපි නැසෙන්නේ අපි ජීවත් එහෙම නිකන් කමක් නැහැ අතදා බලන්නම් කියලා. ඒක උදව් වෙන දෙයක් නෙවෙයි. ඒක උදව් වෙන දෙයක් නෙවෙයි. බයිබලයේ දෙවියන් වහන්සේ ඕන තරම් අපිට කතා කරන ඒ මෙච්චර පොත ලියන්න මනුස්සෝ රාශියක් එකවල අවුරුදු 1600 කාල පරිච්ඡේදය පාවිච්චි කරන මේ පොත් ලියවල මේ ඔක්කොම එකට ගොනු කරන වෙලාවෙදී සමහර වෙලාවට මේ කතුවරු ලියුවා වූ මනුෂ්‍ය දෙන්නේ මුණ ගැසෙන්නේ නැහැ. එක්කෙනෙක් කියුවේ මොනවද කියලා අනිකා දන්නේ නැහැ. නමුත් මේ පොත් 66 එකවලාම අද දවසේ අපිට පුළුවන් එලිදරව් පොතෙන් කියවන්න කොටස. අපිට පුළුවන් පත්ති වලින් කියවන්න. නමුත් මේවා එකතු කරද්දී කවදාවත් පරස්පර විරෝධී ප්‍රකාශනයක් නැහැ. විශ්ව ජනකයි බයිබලය හැම අවුරුද්දකම වැඩියෙන්ම අලෙවි වෙන ග්‍රන්ථය මොකක්ද? බයිබලය. වැඩිම භාෂා ගණනාවකට පරිවර්තනය වෙච්ච ග්‍රන්ථය මොකක්ද? බයිබලය. පුදුමාකාර. ඒකට හේතුව මනුෂ්‍යයාට ඒක කියවද්දී ඔහුට අවශ්‍ය කරන්නා වූ මඟපෙන්වීම ඔහුට ලැබෙනවා. මගේ මිත්‍රයේ ඒකයි උබයි මා ආසක් කරන දෙවියන් වහන්සේගේ දුවේ වේදී හැම වෙලාවම දේව වචනය ඉගෙන ගන්න අහන දේ තියා ගන්න ඒක ජීර්ණය කර ගන්න අපි උනන්දු වෙනවා නම් අපේ ජීවිතේට අපි හිතන වැඩිය මහා ඉගෙන මට්ටමකට දෙවියන් වහන්සේ සලස්වනවා. ඔය ඒක ඇවිත් නිකන් මේ අධ්‍යාත්මික පැත්තෙන් විතරක් නෙමෙයි ස්වර්ගෙදී කියන්නේ විතරක් සලස්වන පිළිගත් නෙමෙයි. නැත්නම් මම ඔබට කියන හැම වෙලාවෙම මම කියොත් වක්තට මම ආතෝ වෙන්නේ දෙවියන් වහන්සේට ස්තුති කරන්න.
ඇයි ඒකට හේතුව මොකක් හරි අලුත් දෙයක් අපිට හිතන්න බැරි දෙයක් දෙවියන් වහන්සේ සිදු කරනවා සිදු කරනවා දෙවියන් වහන්සේට දෙන්න කියලා තිබෙන කොටස ඒ දසෙන් කොටස විශ්වාස මන්තව දෙනවා මැනි නෑ කියන්න මම ලැජ්ජා නෑ ඒක කියන්න ඒක කරන්න තීරණය කරනවා ඉස්ලාම ගැඹුරු කාර්යය ඇවිලා පොල් වලට ගෙවුවට පස්සේ වෙන මොනවාටවත් කාටවත් ගෙවන්න ඉස්සලා දෙවියන් වහන්සේ කොටස මෙන් කරනවා මට ගමක් නෑ වැස්සත් නැත මට ගමක් නෑ වල් තිබ්බත් නැත මට කමක් නෑ අර පොල් කුණු විදියෝ හිටියත් නැත මම ඔබට කියන්න හෙක්ක දාද්දී වල්ල තියෙනවා කඩලා ගන්න ඒක සිදු කරන්නේ දෙවියන් වහන්සේ රැවටෙන්නේ පා ඔබට පුළුවන් කියලා හැම දෙයක් හදා ගන්න ඔබේ ශක්තිය බැරි නමුත් දෙවියන් වහන්සේගේ වචනයට අපි ආවට දෙපෙtti උන් වහන්සේ අනිවාර්යයෙන්ම සිදු කරනවා මේ සැරේ අන්තිම එකල කිසිවෙකුට දරුවන් දෙන්නේ නැහැ නමුත් ස්වාමීන් වහන්සේ මේ අද මේ අවස්ථාවේදී ඔබ වහන්සේ මිනිසෙකියේ අපි අපි ආසයි අපි බුද්ධිය පාවිච්චි කරගන්නනේ. රාජ්‍ය ආගේ බුද්ධිය තියෙන. දුන්න අවස්ථාව. ස්වාමී ඔබ වහන්සේ කියන මිනිස්සු කියන උදාන. කී දෙනෙක් ආව කියලා? දුසිවන්නද? නෑ ආවේ කියලා. ඒ ආපු එක්කෙනා බලලා කිව්වා දෙනවා නම් මට කියන්න මම තවත් වැඩකට යන ගමන් මං ඇවිල්ලා ගන්න ගාන කිව්වා ඔව් ගියා ළමං කීප දෙනෙකුට කතා කළා ඔබ දන්නවද ඒ වෙලාවේ පොල් තාම හදනවා පොල් තාම එකව ගලලා නැහැ එක ට්‍රැක්ටර් ලෝඩ් එකක් විතරයි ගෙනල්ලා බෑවේ ඒ ටික ගියා බල්ලා යනවා ඔව් ඒක කියලත් නැහැ මට ඔබ මොන ගෙදරක් නැහැ මේ නිසා ඒක ලස්ස ඔවා බෝ බැලුවා ඊපස්සේ කිව්වා මේකයි ගන්න මගේ ගන්න පඩුරකට නැහැ මොකද දුන්නොත් ඇති කටක් ගාලා එනවා ඔබ දන්නවද දෙවියන් වහන්සේ පුදුමාකාරයි කියන්නේ දෙන්නේ තුන් දෙනෙක් හතර දෙනෙක් ආවම මගේ උඩුවත් ටිකක් පැහැලෙනවා ආවේ කියලායි අපෝට ගෙදර මේක කතා කරලා බැරිනා අනිත් හැමෝටම වැදිය මම ගෙවුම දකින්නෙත් නැතුව ඔක්කොම පටවන සදාකෙදී ඔව් මට කිව්වා සතුටුයි කියන්නේ මට හරි සතුටක් තියෙනවා කතාවට ගියා ඇතුල් වුණා සාකච්ඡා වෙද්දි මට පුළුවන් වුණා දොර ඇරගන්න සුභාකාංක්ෂි මං ජීවත් වෙන්නේ දෙවියන් වහන්සේට හාස්කම් කරන්න පුළුවන් 21 වෙනි සතවර්ෂය අපි ඉන්න ක්ෂේත්‍රයේ මුඛෝපේ ඔහු ගැහුවොත් මට නිදියයි හරියට ගැහුවොත් මං නැහැ व्यापारे ඒක එන්නේ දෙවියන් වහන්සේ මට පෙන්වන නිසා මම තරෙම විශ්වාස කරනවා ඔබට ඒ කොටස්කාරකම ලබන්න පුළුවන් කියලා. ඔබව බංකොලොත් කරන්නේ නැත ඔබ හරි ප්‍රතිපත්තියට ගියොත්. බය නැතුව දේව වචනේ ඉෂ්ට කරන්න. ආසාව තියන්න ඕනේ දේව වචනේ වෙනස් කරලා පවත්වා ගන්න හදන්න එපා. නමුත් ආසාව කියන බුදේ දේව වචනය පදනම් කරගන්න සලස්වන් ඒක උඩ කොට නටා ගන්න එතකොට ඒක හිතන්න බැරි තරම්
व्याप्त වෙනවා මුල් අදිනවා අක් වෙනවා මල් පිපෙනවා අන්තිමේදී ඔබ වෙඩි කඩනවා කඩනවා ඔකට දෙවියන් වහන්සේ යහපත් දෙවියන් වහන්සේ මම ඔබට කියන්න කැමතියි දේව වචනේ කතා කරද්දී අපි හැම වෙලාවෙම උන් වහන්සේ ගැන සැලකිලිමත් වෙන්න කියන දැන් බයිබලයේ කියනවා මේ 27 වෙනි පදේ අර මේ අපේ අරසාවන් කුරුසියේදී අනගැසුවා කියලා. ඔබ තමයි මොන ආසාවන්ද කුරුසිය අනගැරුවේ කියලා? ඔක්කොම අපේ ජීවිතේ වනසන්නා වූ දේවල්. වනසන දේවල් තමයි කුරුසිය ඉල්ලන්නේ. නමුත් අපේ අතේ තියාගන්න මොනවද ගන්නවද? ඒවා තමයි අපේ ජීවිතේට අවශ්‍ය කරන දේවල් වහන්සේ ඉතුරු කරනවා. පාපය නැසනවා. නමුත් වහන්සේ අපිට සලසන ආශිර්වාද දුර ජීවත් වෙන්න. මම කැමති ඔබට කියන්න තුන්වෙනි අවසාන කාර්යය මොකක්ද කියලා. මොකද මේක තියෙනවා. අපිට කියනවා අපි යන්නේ ආවෝ රෝම පොතේ 5 වෙනි පරිච්ඡේදයේ අර දෙවෙනි පදේ. මෙතන කියනවා කෙසේ ජීවත් වෙමුද? කෙසේ ජීවත් වෙමුද? මේ කතා කරන්නේ අනාගතේ සම්බන්ධව. මේක අතීතේ සම්බන්ධව. ඔබ මම දැන්නේ කොච්චර විතර දෙහෙතු කියලා ඔබේ අනාගතේ මට හම්බෙලා තියෙනවා මිනිස්සු එයාගේ අනාගතේ ගැන වැඩි හිතන්නේ නමුත් ඒක අතීතේ ගැන හිත හිතා කලකිරෙනවා වර්තමානයේ මම ඒ කාලේදී මම සතුටින් සතුටින් ඉඳියා නමුත් අනේ දැන් අපිට මෙලා තියෙන දේ සමානකයි කතා කරන්නේ කොහොමද මේ දැන් හිතවල මොනවා හරි බලාපොරොත්තු තියාගන්න පුළුවන් දේ අනාගතේ ගැන කොහෙත්ම නෑ නමුත් දෙවියන් වහන්සේ අපිට කතා කරන්නේ කොයි කාල පරිච්ඡේදයක් ගැන සැලකිලිමත් වෙන්න කියලා යක්ෂයා ඔබේ ජීවිතේ මොන කොටසද දඩයම් කරන්න බැරි නමුත් අඩුවෙන්ම හිතන්නේ මිනිස්සුන් දෙවිච දෙයි හමාරා ඒක ගියා ඒකෙන් කලබල වෙන්න එපා දුක් වෙන්න එපා පසුතැවිලි වෙන්න එපා නමුත් මම කියන්න කැමති ඔබට ඔබේ අනාගතය ගැන ඔබ හිතන්න මොකද ඔය අනාගතේ තුලයි දෙවියන් වහන්සේ ක්‍රියා කරන්න යන්නේ බලවත් විදියට ඔබේ ජීවිතේ ඒ දෙවියන් වහන්සේ කරන්න හදන්නා වූ දේ කුමක්ද කියලා ඔබ දැනගන්න ඕන මම කැමති ඔබ අරවනට දවාති පුතේ පස්සේ පරිච්ඡේදය අපි කියන 24 දැන් අපි යන්නේ අද 25ට 25 කියනවා ඊට පස්සු පදේ අපි ආඥානන් වහන්සේ කරුණ කොටගෙන කවුරු කරුණ කොටගෙන ආඥානන් වහන්සේ ඉන්නේ හැම වෙලාවෙම අතීතේ නෙවෙයි නමුත් උන් වහන්සේ ඉන්නේ අනාගතේ තමයි අපි ආඥානන් වහන්සේ කරුණ කොටගෙන ජීව වෙමු නම් ආඥානන් වහන්සේ කරුණ කොටගෙන ඉතරමයි මෙතන අපි දානවා නම් වහන්සේට අපි දානවා දෙවියන් වහන්සේට අපිව හසුරුවන්න ආඥානන් වහන්සේ ඔබේ ජීවිතය පල්ලෙහැට යන්නෙක්ද තියන්නේ දවසක් උන්වහන්සේ සරස්වන්නේ ඔබේ ජීවිතය ගෙනියන්න ඉදිරියටයි මරණසන්න වනතරම් මොනතුනේ රෝගාතුරිය ආමොස්ගේ පුත්‍ර වූ අනාගත වක්තුරු වූ යසායා ඔව් ළඟට ඇවි නුඹේ ගෙදර කාරණා බේරා තබපන්න මක් නිසාද නුඹ මැරෙන්නේ හිය ජීව නොවන්නේ හිය කියා ස්වාමි වහන්සේ කියන සේකයි ඔව් කීපේ මේ බොරු කතාවක් නිසා
ඔබ ඉතිහාස ගැන විලාද කියනවා රටවල් දෙකක එවකට තිබුණා වූ බබිලෝනියා කියනවා වූ රටේ නෝ ඇසිරියාව කියනවා වූ රටේ ඉතිහාසය චිත්‍රගත කරලා තිබෙනවා ඊට පස්සේ ඒකේ ගැඹුරු කතාවක් තිබෙනවා මොකක් ගැනද හෙස්කියා මරණසන්න වූවා හෙස්කියා කියන්නේ කවුද ඊශ්‍රායෙලේ එක්තරා පැත්තක යුදා යුදා කියනවා වූ කොටස සිටියා වූ රජ ඔයාපත් මිනිස්සේ ආලයි ඔයාපත් මිනිස්සේ නම්තු රෝගතුරු වලපයි ගොඩපයි ස්ටිවෙන් අවස්ථාවේදී දෙවියන් වහන්සේ ඉදහස එසාය ඇවිල්ලා කියනවා ඔබ දැන් මැරෙන්න යන්නේ මොනට ඒ හින්දා ඔබ රාජ්‍ය බලන්නා වූ ඔබට වක්කින් තිබෙනව කෙනෙක් හැටියට ඔබ ඉක්මනට කරන්කම් දේවල් පිළිල කරන්න අත් කරන්න ඕනේ ඉඩාව දෙන අපත් කරන්න ඒක ගැන දැනුවත් කරන්න සම්පත් රකින්න ඕන කොහොමද සම්පත් ගේන්න ඕන කොහෙන්ද මේ කොහොම ගැන කියලා දෙන්න වෙනපයි මෙලෙවෙන් කියලා තිබෙද්දී බයිබලෙ කියනවා ප්‍රශ්න ගොඩක් මැද තියෙන සිටින වෙලාවේ හරි නුඹ සමහරක් අය කියා ගන්න බැ නමු තමයි රජන කියලා කියන්න බැ නමු තෝ හිර ඒ වෙලාවේ දෙවියන් වහන්සේ උඩ කතා කරන්නේ කියන පෙව මෙන්න මේකයි සිදුවෙන්නේ නැහැ ඊට පස්සේ දෙවනි පදේ කියනවා එවිට හිස්කියා තමගේ මුහුණ විත්‍ය දේශක හරවාගෙන ඔහු නම් කලේ විත්‍ය දේශක හරවගෙන ඔහු නම් කලේ යහයි කියන්නේ හැබැයි කියන නැහැ මම කැමති ඒක කියන්නේ ඔබ ජීවිතයේ අපහසුතාවු පත්තර වෙලාවේදී වෙන දේවල් කරන්න හදන්න එපා කලින් තේ එකම දෙයයි දෙවියන් වහන්සේ යාඥා කරන්න ඉගෙන ගන්න දෙවියන් වහන්සේ යාඥා වලට जीवत जीवत रोम कुते हाये देखे नतर दिखते जीवत वेन्ना मारो अवस्था वगैरह पत्ते चमानुसे और यहाँ पत्ते सिद्धियाँ ඔව් දැන් මරින්ද යනවා ඒක සමාප කරන්නේ දෙවියන් වහන්සේ නමුත් ඒ දෙවියන් වහන්සේට හැරිලා ඒ වෙතට යොමු වෙලා ඔව් යාඥා කරනවා තුන්වෙනි පදේ ආවෝ ස්වාමීන් වහන්සේ වෙන ඔබේ යාඥා මා සැබෑ කමිලොත් සම්පූර්ණ සිතකිනොත් ඔගේ වැරද සාක්ෂිය උදියාගන්න උදියාගන්න ඕන කියලා ඔබ ඉදිරියේ හැසිර ඔබගේ ඇස් හමුයේහි හරිව තිබුණේ කළ බව සිහි කළ මනවයිකිය කොහොමද කිව්වේ තදින් තදින් කිව්වද තදින් ඇඬුවා මෙරිවි තදින් අඬන්නේ හොඳටම දැනෙන්නේ මේ ආසම ඔබ ගෙදර පිළිමියා අඳිනවා නැ කියලා කියනවා නේද? දැක්ලා නැහැ. සමානකයි කොහෙද දැක්ලා නැහැ. මම ගැම්පිය ඔබ දැනගන්න. ඔය ගෙදර ඔබ දකින්නා වූ සිංහයා වගේ මිනිස්සු. තනියම ඉන්න වෙලාවල් වල අඬනවා. ඒක මම කියන්නම්. ඔකද පිළිමි අඬනවා. हम किया करने भी थे मैं तो सीखना हूँ हम इतने इन फिर भी इतना हम किया वो बाणे ने माना मनुष्य इंद्रियां करने का हम तेरे यहाँ बाहर से रहते हैं जाने अगर फिर भी निकल गया तो तेरे यहाँ बाहर से इंद्रियां करने तेरे यहाँ बाहर से क्या भी मुके पाले रहते करने इतनी अभी तेरे हैरत दी ඔව් අයි හැම පැත්තක් බදකින විදියටයි ඔව් විදිය ස්ථානගත වෙන්නේ ඔව් වෙනුවා ඒක ප්‍රතිපලයි එවිට ස්වාමින් වහන්සේගේ වචනය යසායා වෙතට පැමිණ
දැන් ඒ ඊසායම් තමයි ඉස්සලා ඇවිල්ලා කිව්වේ ඔබ මැරෙන්න යනවා. නමුත් යාඥාවක් ආව මැදට රින්ගුවා. අනිත් කොමවත කළ ජීවිතේ මගේ ආසමර වැඩක් නැහැ. ඔබ දන්නවා අපි වහන්සේ මහා බෞරිසාය ඔකත් කියන්නේ අසුරිපතේ. නුඹ බොස් හෙස්කියාට මෙසේ කියපන්. නුඹේ පියාවන දාවිද්ගේ බෙබිගුරු ස්වාමීන් වහන්සේ මෙසේ කියන සේක. මම නුඹේ යාඥාව මොකද උන්වහන්සේ කළේ? මැදින් ආපු යාඥා සැලසුම් නොකරපු යාඥාව යාඥාව ඇසුවේ නුඹේ මොනවද දැක්කේ? එක මං දෙපෙරමින් දනන්න කියලා දෙවියන් වහන්සේ කියේ පැලි නැහැ. එවදා කින දෙවියන් වහන්සේ නුඹේ වයසට අවුරුදු බදන්නා දෙවියන් වහන්සේ හරි ලස්සන මන විලාප නැහැ ඔක්කොම ඉස්සර කරන්නේ ඒ ඉස්රායිල් ඉතිහාසය. නමුත් මේ මනුස්සයා ඉගෙන ගත්ත දෙවියන් වහන්සේ ලැබුණා. උන්වහන්සේගේ ශක්තිය ඉන්නවා. මං කියන්නේ හුදු දැහැම. හෙසකියා කියන්නේ පෞකාර මිනිසෙක් නෙවෙයි. බයිබලෙම කියනවා. ඔව් යහපත් මිනිසෙක්. ඔහුට පුළුවන්කම තිබුණා දෙවියන් වහන්සේ ඉදිරියට ඇවිල්ලා කියන්න. මම ඔබ වහන්සේ ඉදිරියේ හරිම සම්පූර්ණ තිබුණු දේ පමණ කරපු කෙනෙක් ස්වාමී. ඔබ කරපු දේවල් අනන්තයි අප්‍රමාණයි. දැන් මේ මිනිස්සයා හිරවිච්ච වෙලාවේදී ඔහුගේ ඔළුවට ආපු අදහස තමයි මම මෙච්චර දෙවියන්ව අදහගෙන ඉඳලා අනේ මට වෙච්ච දේ කියලා ඔහු හිතුවේ. ඔහු තේරුම් ගත්තා මම ජීවත් වෙන්න නම් එනම් මන්දලියන් වහන්සේ තවත් හැරෙන්න ඕන, තවත් හැරෙන්න ඕන. ආගෙන මම කියන දේ ඔබ ඇදහිල්ලට ඇවිල්ලා යම් කිසි දේවල් තාම සිද්ධ වෙලා නැහැ. ඔබ ආසක් වෙනවා යම් කිසි දේවල් සිදු වෙයි කියලා. ඔබ දන්නවද ඒක සිදු වෙන්නේ යන්නේ කොයි අවස්ථාවකදීද කියලා? ඒවා සිදු වෙන්නේ යන්නේ ඔබේ ජීවිතේ ඔබ අනිකුත් හැම පැත්තකින්ම ඉවත් වෙලා දෙවියන් වහන්සේ වෙතට මුළු හදවතින්ම හැරෙන වෙලාවෙදී දෙවියන් වහන්සේ හිතන්නේ නැති විදියට ඔබේ ජීවිතේ එකතු කරන්න යනවා. අවුරුදු ගණන් වැඩි කාලය ආයුෂ මිනිස්සුන්ට දෙන්න බැරි දේ ඔබේ ජීවිතේ වහන්සේ ලබා දෙන්නේ. උන්වහන්සේව හැම දෙයකට වඩා අගය කරන විදියට ඔබයි මා සිටියෝ. මට අවස්ථාව නැහැ. නමුත් ඔබ දීලා කියවොත් එහෙම මේ අපි කියවේ 37 වෙනි පරිච්ඡේදය. කියවන 37. තව ටිකක් ගන්න 36 කියවන්න. මේකේ බලන්න මොනවද තිබෙන්න ඕන දේවල්. මිනිස්සු ඇවිල්ලා බලවතුන් ඇවිල්ලා ඔව් පොළඹවන්න හදනවා. මේක කරන්න, අර එක කරන්න. කළොත් මෙහෙම වෙයි කියලා. නමුත් ඒක හේලාම ඔබ හිතගත්තා. එක ස්ථාවරේ මොකක්ද මම දෙවියන් වහන්සේව දන්න නිසා මට පුළුවන් කමක් නැහැ. මට ආසාව තිබුණත් ජීවත් වෙන්න මට වෙන විදියකට ආශිර්වාද කරගන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් මනස් කරන්න ඕන මම දෙවියන් වහන්සේගෙන් මේක ලබා ගන්න. හැලෙලුයා. ඒක දෙවියන් වහන්සේගෙන් මම ලබා ගන්න. අද යම් කිසි ආශිර්වාදයක් මෙතන දෙවියන් වහන්සේ ඔබට ලබා දෙන්න යනවා. ඒක උන්වහන්සේම කරන්න අවශ්‍යම. ඒක උන්වහන්සේම කරන්න අවශ්‍යම. මම මෙසේ කතා කරද්දී ඔබ හිතනවා ඒක මටත් එක්කද කියලා. ඔබ මේ වෙද්දි හිතනවා ඒක මටත් එක්කද නැත්නම් වෙන කාටද? මම කියන්න කැමති ඔබට එක්කයි උන්වහන්සේ කතා කරන්නේ. ඒකට හේතුව හෙස්කියාගේ ජීවිතයට ආයුෂය කවු කරපු ගමන. मनुष्य
බලාගෙන හිටියා බුදුන් වහන්සේ ආක්‍රමණය කරා ඉඳ ලැබුණේ නැහැ යාඥාව බලවන්තයි වගේ මිත්‍රයා යාඥාව බලවන්තයි අද දවසේ මම කියන්න කැමති ඔබේ ජීවිතයේ වෙනසක් සිදු කරන්න යන්නේ ඔබ දෙවියන් වහන්සේගේ යාඥා කරන්නේ නැත්නම් දවසේ විශේෂ දෙයක් සිදු වෙන්න යන්නේ අපි යාඥා කළොත් පමණයි අපි එක පත පත හිටියට ඒක ලැබෙන්න යන්නේ නැත සීනිය විතරක් තියාගන්න එපා නම් සැබෑවක් කරගන්න ඕනම වෙලාවක යාඥා කරන්න ඉගෙන ගන්න යතුරේකයි රහසේකයි යාළුව හමු වෙන්න නෙවෙයි අවශ්‍ය කරන්නේ වැඩිපුර සමාජයේ ඉහළ මට්ටමලින් මිනිස්සු පිටියට මට හරියයි කියලා හිතන්න එපා මොකද ඉහළම ඉන්න මිනිස්සුන්ට ප්‍රශ්න ආවම එතන කවුද කරන්නේ නිකන් හිතන්න අනිත් පැත්තට කරපොන්න ඉහළම සිටින මිනිස්සුන්ට ප්‍රශ්න ආවම ඒ මිනිස්සුන්ට උදව් කරන්නේ ඉතුරු වෙන්නේ කවුද එහෙනම් කල්ලේ ඉන්න මිනිස්සුන්ට උදව් කරන්නේ ඉහළම සිටින මිනිස්සුන්ට උදව් කරන දෙවියන් වහන්සේමයි වඳින්න එපා වෙන තැන් වලට ගිහිල්ලා මනුස්ස බයෙන් ඇද ගිහිල්ලා කප්පාදු කරගන්න එපා දේව වචනය පිළිහෙන්න ඉඳ දෙන්න එපා ඔබේ ජීවිතේ ඔබේ ප්‍රතිපත්තිය රකින්න ආසාවෙන් දෙවියන් වහන්සේ ඔබව සඵල කරනවා වන්මයි මයික සාතික කරනවා සනාතික කරනවා දේව වචනය අනුව මොකද මේ උදෑසන යම් අයගේ ජීවිතේ ක්‍රියා කරන උන්වහන්සේ බලාගෙන සිටිනවා ඔබ ඉඳ දෙනවා නම් උන්වහන්සේ ලැස්තියි බලවත්ය කරන්න මතක තියාගන්න අපේ තිබෙන ස්ථාවරය කල්පනාවට ගන්න ඒකේ කේවල් කිදිමත් නැත් අපේ ආශාවන් තිබෙන තියන උදේක අපි සැලකිලිමත් වෙන්න ඕනේ තුන්වෙනි වැදගත්ම දේ අපි අන්තිමට මම කියලා ගත්තේ ජීවත් වෙනවා නම් අනාගතය කියන අවදේ අඛණ්ඩව අපි පවත්වා ගන්න ඕන අපේ ස්ථාවරය ඒක තියාගන්න අපි හැවෙන්න ඕන හැම වෙලාවෙම දෙවියන් වහන්සේ වෙතට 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 දෙවියන් වහන්සේ ඔබට උපකාර කරනවා අපි සියලු දාන ඉස්සෙල්ලා අපදී අපේ ජීවිතේ ලබා දෙන්නේ ස්වාමී යහපත් දේ වහන්සේ ලබා දෙනවාමයි මගේ ස්වාමී ස්තුති වේවා තියනවා කවුරුත් ක්‍රියාන් කළාපදී මේ කෙමුණු භවන අවුරුද්දේ අපි හිතියා වගේ ඉන්දියාවේ නැහැ ස්වාමී 2018 අනංග වූ වසරක් කරනවා වහන්සේ ස්වාමී ඕ හල්ලෙලුයා ස්තුති වේවා වහන්සේ රජමනුගේ රජ स्वामी स्वामी वाचा। अभी आप किस देवा